ආයිබෝවන් යාළුවනේ අදත් ඔයාලා එකතු වෙලා ඉන්නේ කවිෂ ටෙක්නොලොජි YouTube channel එකෙන් ගෙන අලුත්ම Arduino tutorial එකත් එක්කයි. ඉතින් යාළුවනේ අද tutorial එකෙන් කතා කරන්න දන්නේ Pixel LED third tutorial එක. ඉතින් ඔයාලා තාම මගේ Pixel LED අනිත් videos බලන්න නැත්නම් description දාලා තියෙන link වලින් ගිහින් ඒ videos බලන්න. ඉතින් අද වීඩියෝ එකෙන් කතා කරනවා කිව්වේ Pixel LED මේකේ ප්ලගින් එක කියන්නේ 3.7 වෝල්ට් බැටරි දෙකකට කරන්නේ කොහොමද කියලා. ඉතින් දැන් අපි දන්නවා ගොඩක් කට්ටිය Pixel LED එක 5 වෝල්ට් ඒ නිසා 3.7 දෙකක් එකතු වුණාම 7 වෝල්ට් වගේ එකතු වෙනවා. ඉතින් අපි බලමු කොහොමද මේක කනෙක්ට් කරන්නේ කියලා. වීඩියෝ යන්න කලින් පොඩි දෙයක් මතක් කරනවා. තාමත් කවිෂ ටෙක්නොලොජි YouTube channel subscribe කරලා නැත්නම් පහළින් දෙන දුවට subscribe button එක click කරලා ඊට අපතේ තියෙන bell icon එකේ notification all දාලා තියාගන්න. ඉතින් යන්නේ වැඩි කතා නැතුව අපි යමු අපේ වීඩියෝ එකට. හරි යාළුවනේ, ඉතින් අපිට අද මේ වැඩේට ඕන වෙනවා Arduino Uno board එකක්, ඒ වගේම programming cable එකක් ඕන වෙනවා. ඉතින් 3.7 බැටරි දෙකක් ඕන වෙනවා. ඉතින් බැටරි හෝල්ඩර් එක අපිට ඕන වෙනවා. ඒ වගේම Pixel LED එක ඕන වෙනවා. ඒ වගේම jump wires තුනක් ඕන වෙනවා. ඉතින් අපි දැන් මේක කනෙක්ට් කරගමු අපේ Pixel LED එකට jump wires ඔයි Arduino Uno board එකයි. යාළුවනේ දැන් මෙතන අපිට කෝඩ් එක තියෙනවා. දැන් ඉතින් මෙතන ෆයිල් කියන ඔප්ෂන් එකට ගිහිල්ලා මෙන්න මම දාගෙන ඉන්නේ. හරි යාළුවනේ, දැන් මම මේ කෝඩ් එක අප්ලෝඩ් කරා. ඉතින් දැන් අපි බලමු කොහොමද මේක වැඩ කරන්නේ කියලා. දැන් ඉතින් මෙන්න මේක වැඩ ගන්න මෙන්න මේ විදිහට. ඉතින් දැන් අපි බලමු කොහොමද මේකට 3.7 වෝල්ට් බැටරි දෙකක් කනෙක්ට් කරන්නේ. දැන් මම උදාහරණයක් ගන්නවා 3.7 වෝල්ට් බැටරි දෙක. දැන් මම මගේ මේකට දාගන්නවා හෝල්ඩර් එකට. ඉතින් යාළුවා දැන් හෝල්ඩර් එක දාගමු. ඉතින් හෝල්ඩර් එක හරි යාළුවනේ, දැන් ඉතින් අපිට මේ වැඩේට මුලින්ම කරන්න ඕනේ මෙතන අපි 5 වෝල්ට් එකක් ප්ලග් කරගත්තා. ඒක අයින් කරන්න ඕනේ. ඉතින් යාළුවනේ ඒක අයින් කරලා මෙන්න මෙතන තියෙනවා VIN කියන පින් එක. ඒකට ප්ලග් කරන්න ඕනේ. ඉතින් යාළුවා ඊට පස්සේ මේක අරගෙන මෙන්න මෙතන තියෙනවා Pixel LED එකේ වෙනම wires දෙකක්. ඒ දෙක ප්ලග් කරගන්න ඕනේ. හරි යාළුවනේ, ඉතින් දැන් අපි මේක හදාගෙන ඉවරයි. මෙන්න මේ විදිහට තමයි මේකට කරන්ට් එක දෙන්නේ. ඉතින් යාළුවනේ අද වීඩියෝ එක වලයි වීඩියෝ එක මම ඉගෙන ගත්තා නම් ඒ වගේම තේරෙන දේ තියෙනවා නම් පහළ කමෙන්ට් බොක්ස් එකේ කමෙන්ට් එකක් දාන්න. ඉතින් මේ වීඩියෝ ලයික් එකක් දාන්න, channel subscribe කරන්න. අපි අලුත් වීඩියෝ එකකින් හමුවමු. හැමෝටම සුබ දවසක්.